පිටි බදින හට්ටිය ලිපේ තියාලා රත් වුණාට පස්සේ කැකුළු හාල් පිටි 500ක් අපි පොඩ්ඩක් රත් කරගත්තා. ජලප සෑදීම සඳහා විනාඩි 4ක් විතර බැදගත්තා. අපි දැන් සකස් කරගන්න හදන්නේ පිට්ටු තැම්බීම සඳහා කුරුල්ලෝ හදාගන්න. පිට්ටු කුරුල්ලෝ මේ රසපදමට ලුණු මේ දාන්න. පොල් එකට ලුණු එකතු කරා. පොල් බෑයක පොල් මේ පිටි වලට පොල් දැම්ම. පොල් කිරි චුට්ට දාලා මේ පිට්ටු කුරුල්ලෝ ගහන්න. පොල් කිරි ගණපු පොල් කිරි මදි නම් පිට්ටු කුරුල්ලෝ හැදීම සඳහා වතුර ටිකක් දාගත්තක් කමන්නේ. පොල් කිරි හරි වතුර හරි මෙහෙම දමාලා මේ කුරුල්ලෝ හැදෙනකම් අත ගන්නවා. අත බුරුලට මෙහෙම අත ගන්නවා.
අපි දැන් මෙතන තියෙන මේ පැන් වලින් ටිකක් අයින් කරගන්න ඕනේ. එහෙම අයින් කරගන්න හේතුවක් තියෙනවා. ඒ තමයි දැන් අපි මේකට පිට්ටු එකතු කරගන්නකොට හදිස්සියවත් මේ තියෙන පැණි ප්‍රමාණයට අපි එකතු කරගන්න පිට්ටු අඩු වුණොත් එතකොට මේක දියාරුවට එන්නේ විතර පැණි වැඩි. එතකොට මේක හයි වෙන්න යන වෙලාවත් වැඩි වෙනවා. සමහර වෙලාවට මේ හයි වෙන්න නැති වෙන්නත් පුළුවන්. මොකද දියාරු ගතිය වැඩි නිසා. ඒ නිසා මේකෙන් අපි පැණි ටිකක් අයින් කරගන්නවා. දැන් අපි පිට්ටු ටික දාලා ඉවර වෙලා හැඳි ගාලා අපිට පුළුවන් බලා ගන්න මේකට තව දාන්න පුළුවන්ද කියන එක.